ගල්ලංගුරු ටෙන්ඩර් එක සම්බන්ධයෙන් බොහෝ කරුණු වලට පාර්ලිමේන්තුවේදී පිළිතුරු ලබා දුන්නා. නමුත් මම දැක්කා විපක්ෂ මන්ත්‍රීවරු විටින් විට තනින් තන මේවා කිය කියා යනවා. පළවෙනි දේ මේක ප්‍රසම්පාදන ක්‍රියාවලියකින් සිදු කළේ. අතර මේක අලුත් දෙයක්. ඔය ඩී.වී. චානකට හෝ නැත්නම් ඊට කලින් හිටපු මේ විෂය සම්බන්ධ ඇමතිවරු රාජ්‍ය ඇමතිවරු සහ ආණ්ඩුවලට ඒගොල්ලෝ පිළිගන්නේ නැති ඒගොල්ලන්ට අවබෝධ කරගන්න බැරි කාරණය තමයි ගල්ලංගුරු සැපයීම ටෙන්ඩර් ක්‍රියාවලියකින් සිදු කරපු එක. 2009 ඉඳලා මේ පැත්තට බැලුවාම ටෙන්ඩර් කරලා 2009 ඉඳන් 2015 වෙනකම් කරලා තියෙන්නේ ටෙන්ඩරය කරනවා ටෙන්ඩරේ අතරමඟ යනකොට ටෙන්ඩර් එක නවත්තලා කැබිනට් මණ්ඩලයේ තීන්දුවක් අරගෙන එක සමාගමකට පමණක් දීපු එක. එක වෙලාවක 2015 දී ඒ සමාගම ටෙන්ඩර් එකට ඇතුල් වුණාම ඒ අයට ඒ ටෙන්ඩර් එක ගන්න බැරි වුණා. උසාවි ගිහිල්ලවත් ඒක ගන්න බැරි වුණා. ඊට පස්සෙත් විටින් විට මේ ටෙන්ඩර් ක්‍රියාවලිය අනුව නොවේ මේ කටයුතු සිදු වෙලා තිබෙන්නේ. Taman තෝරාගත් සැපයුම් කරුවන්ට කැබිනට් මණ්ඩලය හරහා මේවා ලබා දෙන එක. සමහර ලාවට ටෙන්ඩරයෙන් ලබා දීපු මිල ගන්නට වඩා අඩු මිලක් කිව්වහම ටෙන්ඩරයට පිටින් මේක ලබා දීලා තිබෙනවා. දැන් මේක පූර්ණ වශයෙන්ම ගත්තොත් මෙවර සිදුවුණු ක්‍රියාවලිය ප්‍රසම්පාදන මාර්ගෝපදේශයට අනුකූලයි. සාමාන්‍ය මෙවැනි දෙයක් සිදු වෙන්නේ ලියාපදිංචි සැපයුම් කරුවන් 26 දෙනෙක් හිටියා. ජාත්‍යන්තර ලියාපදිංචි කරගෙන තියෙනවා. එයින් සැපයුම් කරුවන් 10 දෙනෙක් ටෙන්ඩර් එකට ඉදිරිපත් වුණා. ඒ අයට දින 28ක් කාලයක් ලබා දුන්නා. ඊට පස්සේ ඒකට අභියාචනා කරන තව කාලයක් ලබා දුන්නා. ඒ අභියාචනයේදී කිසිම කෙනෙක් පැමිණියේ නැහැ. ඒ අනුව අපිට පේනවා ඒ ටෙන්ඩර් ඉදිරිපත් වෙච්ච සැපයුම් කරුවන් 10 දෙනාම ඒ ටෙන්ඩර් ක්‍රියාවලිය සිදුණු ආකාරය සම්බන්ධයෙන් සෑහීමකට පත් වෙනවා කියලා. නැත්තම් ටෙන්ඩරය ලබා නොගත් නැත්තම් ඒ ටෙන්ඩරේදී Tamanට සැපයුම හිමි නොවුණු සමාගම් සාමාන්‍යයෙන් විවිධ හේතු මත අභියාචන ඉදිරිපත් කරනවා. මේක අභියාචන ඉදිරිපත් කරේ නැහැ. ඒතකොට මේකේ ක්‍රියාවලිය වෙන්නේ මේ ගල්ලංගුරු පටවන වරායේදී වාර්තාවක් ගන්නවා. ඒ වාර්තාව ගන්නේ පිළිගත් පරීක්ෂණාගාරයකින්. ඒ වාර්තාව අනුව කිලෝ කැලරි 5900ට වඩා වැඩි නම් තමයි ඒ තොගේ ඒ නැව ලංකාව බාරගන්නේ. ඒ අනුව මෙතෙක් දැන් අද වෙනකොට නැව් 10ක් ඇවිල්ලා තියෙනවා. ඒ නැව් 10ෙම ලෝඩ් පෝට් රිපෝට් එක කිලෝ කැලරි 5900ට වඩා වැඩි. 5900ට වඩා අඩු නම් බාර ගන්නෙම නැහැ. හරිද? ඒතකොට මේ 10ෙම 5900ට වඩා වැඩි. ඊට පස්සේ මේක නැවෙන් ඇවිල්ලා ලංකාවේදී ගොඩ බාලා ගොඩ බෑවට පස්සේදී ඩිස්චාර්ජ් පෝට් රිපෝට් එකක් ගන්නවා. ඒ ගන්නෙත් පිළිගත් පරීක්ෂණාගාරයකින්. මේ ඩිස්චාර්ජ් පෝට් රිපෝට් එක ලබා ගැනීම සඳහා දැන් ගල්ලංගුරු සමාගම යොදාගන්නේ කොටෙක්නා කියන පරීක්ෂණාගාරය. ඒක ප්‍රසම්පාදන ක්‍රියාවලියකින් තෝරාගත්ත වසර 2කට ඒ පරීක්ෂණ කිරීම සඳහා අනුමැතිය ලබා දීලා තියෙන ආයතනයක්. මේ ගල්ලංගුරු බෑවට පස්සේ එතනින් වාර්තාවක් ගන්නවා. අන්න ඒ වාර්තාව කිලෝ කැලරි 5900 වඩා අඩු නම් දෙගුණයක දඩයක් අය කරනවා. 5900ත් 6150 කිලෝ කැලරි අතර තිබෙනවා නම් එක ගුණයක දඩයක් අය කරනවා. මේක තමයි ක්‍රියාවලිය. එතකොට මීට පරිබාහිර වෙන ක්‍රියාවලියක් නැහැ. පැටවුම් වරායේදී වාර්තාවක් ගන්නවා. ඒ වාර්තාව අනුව කිලෝ කැලරි 5900 වඩා වැඩි නම් ඒක ලංකාව බාර ගන්නවා. ගොඩ බෑවට පස්සේදී පරීක්ෂණ වාර්තාවක් ගන්නවා. ඒ වාර්තාව 5900 අඩු නම් දෙගුණයක් දඩ ගහනවා. 5900 6150 අතර නම් එක ගුණයක් දඩ ගන්නවා. 6150ට වැඩි නම් කිලෝ කැලරි ප්‍රශ්නයක් නැතුව ඒක බාර ගන්නවා. එහෙම තමයි මේ ක්‍රියාවලිය සිදු වුනේ. ඒ නිසා ප්‍රසම්පාදනයේ කිසි ගැටලුවක් නැහැ. ප්‍රසම්පාදන මාර්ගෝපදේශන අනුකූලව ප්‍රසම්පාදන කොමිෂම අනුමැතිය සහිතව තමයි ඒ දින 21ක ලබා දුන්නේ. ඊට පස්සේ දින 28 දක්වා වැඩි කරා. අභියාචන කාලය ලබා දුන්නා. සැපයුම් කරුවෙකුට ඉදිරිපත් වුණා. පරීක්ෂණ වාර්තා ලබා ගැනීමේ ක්‍රියාවලිය ජාතික සහ ජාත්‍යන්තර පිළිගත් ක්‍රමවේදයක්. ඒ වගේම පළවෙනි වතාවට ඉන්දියාවේ ලෝඩ් පෝට් රිපෝට් එක ලබා දෙන පරීක්ෂණාගාරය තහවුරු කරගන්නත් කටයුතු කරේ මේ අවසරේදී. මීට කලින් එහෙන් රිපෝට් එකක් ආවට ඒව තහවුරු කර ගැනීමක් කළා තිබුණේ නැහැ. ඔතෙන්ටිකේෂන් එකක් කරගෙන තිබුණේ නැහැ. නමුත් මේ අවසරේ පළවෙනි වතාවට ඒ ලැබ් එක තහවුරු කර ගැනීමත් කළා තියෙනවා. සමහර කාලවල ලෝඩ් පෝට් රිපෝට් නැතුවත් ඇවිල්ලා තියෙනවා. ලෝඩ් පෝට් රිපෝට් තිබ්බත් ලංකාවේදී ඩිස්චාර්ජ් රිපෝට් අරගෙනත් නැතුව තමයි මේවා බාරගෙන තිබෙන්නේ. ඒ නිසා මේ වෙනකොට ඩිස්චාර්ජ් රිපෝට් ලබා ගැනීම සඳහා වෙච්ච වගකීතු ලැබ් එකකුත් තියෙනවා. මේමයි මේ ක්‍රියාවලිය සිදු වුනේ. ඒ නිසා මම හිතනවා කාටවත් ක්‍රියාවලිය ප්‍රශ්නයක් නැහැ කියලා. දැන් මේ ආපු නැව් 10න් දැන්ට නැව් 8ක් සම්පූර්ණයෙන් බාලා අවසන් වෙලා තිබෙන්නේ. ඉතිරි නැවේ ගල්ලංගුරු ගොඩ බාමින් පවතිනවා. අද රාත්‍රිය වෙනකොට ඒ ගොඩ බෑම අවසන් කරන්න පුළුවන්කම ලැබෙවි. එයින් නැව් 6ක වාර්තා ලැබිලා තිබෙනවා. පළමු නැව් තොගය මෙට්‍රික් ටන් 59831 ගල්ලංගුරු තොගයක්. එහි තිබුණු ඒ ගල්ලංගුරු ප්‍රමිතිය අර සීමාව තුළ නොතිබුණු නිසා දඩයක් අය කරා. අය කරපු දඩ මුදල ඩොලර් මිලියන 2.07ක්. දඩ මුදල පමණක් ඩොලර් මිලියන 2.07ක්. ඊළඟට ඒ කියන්නේ ඒක අර 5900
වඩා අඩු නිසා තමයි දෙගුණයක් දඩය කරේ. ඊළඟට ඉතුරු නැව්වලදී මෙහෙම දඩය කරගෙන තිබෙනවා. මොකද අර 5900 සහ 6150 අතර ඒවා හරෝල යවන ඒවා නෙවෙයි. ඒ අතර තිබුණ නිසා දෙවෙනි නැවට ඩොලර් 4,36,001ක්, තුන්වෙනි නැවට ඩොලර් 4,84,929ක්, හතරවෙනි නැවට ඩොලර් 3,45,652ක්, පස්වෙනි නැවට ඩොලර් 5,0192ක්, හයවෙනි නැවට ඩොලර් 5,10,677ක් ලෙස දඩ මුදල් අය කරගෙන තිබෙනවා. අර අපේ පිරිවිතරයන් ඒ කියන්නේ කිලෝග්‍රෑමකට කිලෝ කැලරි 5,900 6,150 අතර ඒවා භාවිතා කරනවා. නමුත් ඒ අතර තිබෙන නිසා මේ එක් ගුණයක දඩ මුදලක් අය කරගෙන තිබෙනවා. මෙහෙම තමයි සිදු වෙන්නේ. ඉතිරි වාර්තා තවමත් මගේ අතේ නැහැ. ඒ අනුව කටයුතු සිදු වෙමින් පවතිනවා. මේක තමයි තත්ත්වය. ඒ නිසා අපි මේ ක්‍රමවේදය නිවැරදිව අනුගමනය කරලා තිබෙනවා. ඒ අනුව දැනට පවතින නීති රීති අනුව ඒ දඩය කිරීම කරගෙන තිබෙනවා. ඒ වගේම මීට අමතරව මේ වාර්තාවල පරීක්ෂණ වාර්තාවල ඇතිවන තාක්ෂණික ගැටලු සම්බන්ධයෙන් සහ මේ ඇති වෙලා තිබෙනවා කියන පාඩුව ගණනය කිරීම සඳහා ඒ සම්බන්ධයෙන් වාර්තාවක් ඉදිරිපත් කරන්නට මොරටුව සහ ශ්‍රී ජාතක විශ්වවිද්‍යාල කතිකාචාර්යවරුන්ගේ සමන්විත සහ අමාත්‍ය ශ්‍රේදාරින්ගෙන් සැදුම්ලත් කමිටුවක් පත් කරන්නට බලශක්ති අමාත්‍යාංශයේ ලේකම්වරයා පියවර අරගෙන තිබෙනවා. කමිටුවට නම් කරන අයගේ විස්තරය ඔබට දැනගන්න ලැබේවි. එමෙතුමා දැන් විටින් විට මේ පාඩුව විවිධාකාරයෙන් ගණනය කරලා කියනවානේ මා ඔබට කලින් ඉදිරිපත් කර ආකාරයට. ඒ වගේම පරිසරයට වුණු පාඩුව, මැෂින් වලට වෙලා තියෙන පාඩුව, ඒ වගේ මේක ආපහු අලු දහනය නිසා ඒ වගේ පාඩුව විවිධාකාරයෙන් ගණනය කරලා කියනවා. නිසා ඉතා ඉක්මනින් ඒ වාර්තාව රටට ඉදිරිපත් කරන්න වෙයි. ඇත්ත පාඩුව කීයද කියන එක. මේ ඒ විෂයට සම්බන්ධ ප්‍රාමාණික විශේෂඥයින්ගේ දැනුමට එහා ගිය පාඩුවක් ගණනය කරපු අයට දැන් පුළුවන් තමන් ගණනය කරපු ආකාරය මේ කමිටුව ඉදිරිපත් කරන්න. ඒ අනුව ඒ ගණන් සත්‍යද කොයිද පාඩු සිදුුනේ කියලා රටට දැනගන්න පුළුවන්කම ලැබෙවි. ඒකම අර ඔබතුමා කිව්වා දඩය කිරීමක් කරා කියලා. ඒ මුදල ඇත්තටම අය කරලාද තියෙන්නේ මේ වෙනකොට? නැත්නම් ගෙවන්න නියමිතයිද? ඔවුන් මේ මුදල ගෙවලාද තියෙන රජයට? මම දන්න හැටියට සාමාන්‍යයෙන් මේක වෙන්නේ 80%ක් ඒ කියන්නේ මේ අදාළ නැවකට ගෙවිතු මුදලින් 80%ක් පැටවුවට පස්සේ ගෙවනවා. එයින් ඉතිරි කොටසෙන් මේක අඩු කරගෙන තියෙනවා. එහෙම තමයි මේක සිදු වෙන්නේ. අය කරගත්තා කියලා. ඔව්. පළවෙනි නැවෙන් ඒක එතකොට කොහොමද ඒක අය කරගෙන නැද්ද තාම පැහැදිලි නැහැ. ඒක අය කරගෙන තියෙන්නේ. ඒක අය කරගෙන තියෙන්නේ. ඒතර දෙවෙනි, තුන්වෙනි, හතරවෙනි, පස්වෙනි, හයවෙනි නැවුවලත් ඔය කියන ආකාරයෙන් අය කරගෙනද තියෙන්නේ. ඔව්. මෙතුමා එතකොට ලංකා විදුලි බල මණ්ඩලය පාර්ලිමේන්තුවේ ආංශික අධ්‍යක්ෂණ කාරක සභාවට ඉදිරිපත් කරපු වාර්තාවේ තියෙනවා මේ වෙනුවට සිද්ධ වෙච්ච පාඩුව රුපියල් මිලියන 7600ට වඩා වැඩි කියලා. විය හැකි පාඩුව. ඔව් විය හැකි පාඩුව. එතකොට අර අය කර ගැනීම එතකොට මේකට සමාන වෙනවද නැත්නම් ඊට වඩා අඩුද? තවමත් ඔය කියන ආකාරයට බලාගාරයේ ජනන යන්ත්‍රවලට හෝ ඊට අනුශාංගික කොටස් වලට සිදු වුණායි කියන හානිය සම්බන්ධයෙන් ඔය තිබෙන්නේ විය හැකි හානිය පිළිබඳව ගණනය කිරීමක් නොවේ. දැන් ඒ සඳහා තමයි මේ කමිටුවක් නම් කරලා තිබෙන්නේ. මේ පාඩුවක් සිදු වුණා නම් ඒ ජනන යන්ත්‍රවලට යම් හානියක් සිදු වුණා නම් සිදු වෙනවා නම් ඒ සම්බන්ධයෙන් ගණනය කළ වාර්තාවක් ඉදිරිපත් කරන්න. දැන්ට තිබෙන්නේ ඇත්තටම ඒ අය කරපු පුරෝකථනයන් මෙසේ වුවහොත් මෙසේ විය හැකිය. එසේ වුවහොත් මෙවැනි පාඩුවක් සිදු විය හැකිය. එවැනි දේවල්. ගිවිසුම් ගත වෙච්ච ගල්ලංගුරු සමාගම සහ රජය අතර ඇතිවෙච්ච ගිවිසුමේ පැහැදිලිව තියෙන බවට අපිට වාර්තා වෙනවා. ඒක අවස්ථා දෙකකදී මේක රිජෙක්ට් වුණොත් ඒ කියන්නේ මේ නැව් දෙක බාලා ගල්ලංගුරු බවට අවස්ථා දෙකකදී තහවුරු වුණොත් ඊට පස්සේ රජයට පුළුවන් ඒ ගිවිසුම අවලංගු කරන්න. එතකොට නැව් 8ක් ගෙනකම් බලාගෙන හිටියයි දෙකක් තුනක් රිජෙක්ට් වෙනකොට මේක අවලංගු කරන්න නැතුව ගිවිසුම ඒ දිගින් දිගටම 8ක් දැන් මේ 10ක් වෙනකම් හිටියයි. පළවෙනි එක තමයි ප්‍රතික්ෂේප කරන අවස්ථා දෙකක් තියෙනවා. ඒ කියන්නේ පැටවුම් වරායේදී කිලෝ කැලරි 5900ට වඩා අඩු නම් ඒක කොහොමත් ප්‍රතික්ෂේප කරනවා. ඒක ලංකාවට එන්නෙත් නැහැ, බාරගන්නෙත් නැහැ. හරි. නමුත් එහෙම දෙයක් වෙලා නැහැ. මේ නැව් 10ෙම ලෝඩ් පෝට් රිපෝට් එක කිලෝ කැලරි 5900ට වඩා වැඩි. යනුව තමයි එය ලංකාවට එන්නේ. ලංකාවෙන් ගොඩ බෑමෙන් අනතුරුව, ඒ කියන්නේ නැවේ මැද්ද තියලා ගේනව නෙවෙයි, ගොඩ බෑමෙන් අනතුරුව එහෙම සාම්පල් අරගෙන පරීක්ෂා කරාම ඒ තිබෙන වාර්තාවල කිලෝ කැලරි 5900 වඩා අඩු නම් ඒතර තමයි දෙගුණයක් අය කරන්නේ. 5900 6150 අතර නම් දඩ මුදලක් අය කරන එක භාවිතා කරන එක රිජෙක්ට් කරන්න හේතුවක් වෙන්නේ නැහැ. ඒ දැනට තිබෙන්නේ පළවෙනි නැවේ පමණයි 5900ට වඩා අඩු තත්ත්වයක් වාර්තා වෙලා තිබෙන්නේ. එය පමණයි අර ඔය කියන ප්‍රතික්ෂේප කරන ගණනට අයත් වෙන්නේ. ඒතර එවැනි නැව් දෙකක් සිදු වුණොත් තමයි මේ ටෙන්ඩරේ සම්බන්ධයෙන් සලකා බැලිය යුතු වන්නේ. නමුත් දැනට ලැබිලා තියෙන වාර්තා අනුව පළවෙනි නැවෙන් පස්සේ 2 3 4 5 6 කියන නැව් එකකවත්
එහෙම වෙලා නැහැ. ඒක තිබෙන්නේ අර රේන්ජ් එකේ. ඒ කියන්නේ සාමාන්‍ය 5900ට වඩා වැඩි නම් ඒක බාර ගන්නවා 5900 6150 අතර තිබෙනවා මේ සියලු නැව් ටික. ඒ අනුව බාරගත්තා. අනාගතයේ වෙන දේවල් ගැන කියන්න බෑ. වාර්තා අනුවයි බලන්න වෙන්නේ. දැන්ට එහෙම ප්‍රශ්නයක් නැහැ. මේ ගැටලුවක් වෙනවනේ දැන් පැටවීම වරායේ වාර්තා සියල්ල නිවැරදි නම් ගොඩබෑමේ වාර්තා කොහොමද වැරදි මේ ප්‍රමිතියෙන් නැති වෙන්නේ? ඒ විය හැකි ඒ වන්නේ කෙසේද ඒක සාමාන්‍ය වෙලා තිබෙනවා. ඒ වන්නේ කෙසේද කියන එක සම්බන්ධයෙන් තවදුරටත් අධ්‍යයනය කිරීම සඳහා තමයි මේ ඒ සම්බන්ධයෙන් ප්‍රවීණන්ගේ සමානත කමිටුවක් දාලා තියෙන්නේ. මොකද මේ ලැබ්ස් දෙකම ඇක්‍රේටඩ් ලැබ්. හරිද? එතකොට අපිට කියන්නේ මේ අපි තෝරගත්තේ ඒවා නෙවෙයි ලෝකෙම පිළිගත් ඇක්‍රේටේෂන් සහිත ලැබ්. ඔබ දන්නවා සාමාන්‍යයෙන් ඔන් ලැබ් එකක තිබෙන වාර්තාවල එහෙම යම් කෙටි පරිස්පරයන් තිබෙන්නට පුළුවන්. ඒක සාමාන්‍ය පිළිගන්නවා. මේ වෙන දේවල් සිදු වුණේ කොහොමද කියන එක සම්බන්ධයෙන් තවදුරටත් අධ්‍යයනය කිරීම සඳහා තමයි මේවා මේ කරන්නේ. මොකද ඇත්තටම ගල් අඟුරු ගෙනීමේදී මෙවැනි සිදුවීම් අතීතයේ සිදු වෙලා ඇති. හැබැයි ඒව කිසි පරීක්ෂාවකට ලක් කළා නැහැ. ඒතර මේක තමයි පළවෙනි අවස්ථාව ලෝඩ් පෝට් රිපෝට් එකකයි ඩිස්චාර්ජ් පෝට් රිපෝට් එකයි පරස්පරයක් වුණොත් මොකද කරන්න කියලා සාකච්ඡාවක් අත් වෙන. ඔබ මේ පළවෙනි වතාවට මේ ප්‍රශ්නේ අපෙන් ඇහුවට ලංකාවට ගල් අඟුරු ගෙනාගත්තේ අද ඊයේ නෙමෙයි. නේද? නොරොච්චෝලේ පටන් ගත්ත දවසේ ඉඳලත් ගල් අඟුරු ඇවිල්ලා තියෙනවා. කොහෙන් හරි වරාකින් පටවලා තියෙනවා. කොහෙන් හරි වරාකින් මේක ලංකාවට බාලා තියෙනවා. මෙහෙම දේවල් සිදු වෙලා තියෙනවා. සිදු වුණාට කවදාවත් ඒවා වාර්තා වෙන තරම්ව රිපෝට්ස්ත් අරගෙන නැහැ. පළවෙනි වතාවට දැන් මේ ප්‍රසම්පාදන ක්‍රියාවලිය සහ නිසි ක්‍රමවේදය හරියට අනුගමනය කරාම දැන් ඇවිල්ලා තියෙන ප්‍රශ්නයක් ලෝඩ් පෝට් රිපෝට් එකයි ඩිස්චාර්ජ් පෝට් රිපෝට් එකේ ලැබ් රිපෝට්ස් අතර ප්‍රශ්නයක් වුණොත් එහෙම කොහොමද කරන්නේ කියන එක. ඉතින් අපි ඒකට උත්තරයක් හොයාගමු. එහෙමනේ යන්න වෙන්නේ. මේවා අර ලැබ් රිපෝට් මොකක්වත්ම නැතුව කරපු කාලේ ප්‍රසම්පාදන මුකුත් නොකරපු කාලේදී මේවා ප්‍රශ්නයක් වෙලා නැහැ. ඒක ඇත්ත. ඉතින් ඔය ගොඩක් කෑ ගහන කට්ටිය අද ඒ කෑ ගහන්නේ ඒගොල්ලන් කාලේ ගල් අඟුරු ගෙනාවා. ගල් අඟුරු හොඳ නිසා වෙච්ච වැඩක් නෙමෙයි. හරියට පරීක්ෂා නොකරපු නිසා වෙච්ච වැඩේ තමයි ඒ කාලේ සිද්ධ වුනේ. මේක රුපියල් බිලියන ගානක ගනුදෙනුවක් නේ. එතකොට මේ ඉදිරිපත් වෙච්ච සැපයුම් කරුවන් 10 දෙනාම ඉදිරිපත් වෙන්නේ නැත්තේ ටෙන්ඩරේ ලබා ගැනීම අරමුණින්. ඒ 10 දෙනාගෙන් කෙනෙකුට විතරක් ටෙන්ඩර් එක ලැබුණාම ඉතිරි 9 දෙනාම ව්‍යාපාරට මේ සැපයීමට සම්බන්ධ වීමට නොහැකි වීම ගැන කනගාටුවක් තියෙන්නත් ඇති. මම හිතනවා මාධ්‍යනාලිකාවක් හැටියට ඔබට වඩා ඒ සැපයීම් කරුවන්ට මේ ගැන ප්‍රශ්නයක් තිබෙන්නේ නැති උන්ට නොලැබීම සම්බන්ධයෙන්. හැබැයි කිසිම කෙනෙක් අභියාචනා කරේ නැහැ. මොනවා හරි සැපයීම් ප්‍රසම්පාදන ක්‍රියාවලියේ දෝෂයක් තිබෙනවා නම්, දේශපාලන ඇඟිලි ගැහිමක් තිබෙනවා නම්, ඇමතිවරයාගේ බලපෑමක් තිබෙනවා නම්, ඒ සැපයීම් කරුවන්ට නීත්‍යානුකූලව දින 14ක් ලබා දීලා තිබෙනවා අභියාචනය කරන්න. හරිද? මේ ඕනෑම අමාත්‍යාංශයක ටෙන්ඩරයක් කරාට පස්සේදී අභියාචනය කරලා තමන්ට අසාධාරණයක් වුණා නම් ඒ අසාධාරණයට සාධාරණය කරගත් අවස්ථා තියෙනවා. මේ ටෙන්ඩර් එකේදී එහෙම කිසිම දෙයක් වෙලා නැහැ. ඒ කියන්නේ මම හිතන්නේ ඔබට වඩා ඒ සැපයීම් කරුවන් ටෙන්ඩරේ හරියට සිදුනා කියලා දන්නවා සහ විශ්වාස කරනවා. ඒ නිසා මාධ්‍යායතන හරි මාධ්‍යවේදීන්ට වඩා එයාට කැක්කුමක් තියෙන බව තමයි විශ්වාස කරන්නේ ටෙන්ඩර් එක හරියට උනායි කියන එක. මම කිව්වා සංඛ්‍යා ලේඛන එක්කම කිලෝ කැලරි මෙච්චර ප්‍රමාණය වල අඩුනොත් දඩ දෙගුණයක් අය කරනවා. කිලෝ කැලරි මෙච්චර නැත්නම් දඩ එක් ගුණයක් අය කරනවා. එතනින් හරි කිලෝ කැලරි මෙච්චරක් තිබුණා දඩ අය කරන්නේ නැහැ. ඒක හදලා තියෙන්නේ මේ අපේ ආණ්ඩුව ගත්තට පස්සේ නෙවෙයි. ඒක තමයි සාමාන්‍ය ක්‍රමවේදය. මම පාර්ලිමේන්තුවේ එකලා කිව්වා එක වෙලාවක ඩොලර් මිලියන 7.8ක් අය කරගෙන තියෙනවා දඩ හැටියට. ඒක තමයි ක්‍රමය. මොකද්ද? දැන් මට කියන්න සහ ඔබ කල්පනා කරා මට නොකියවත් කමක් නැහැ. ලෝඩ් පෝට් ඇක්‍රේටඩ් ලැබ් එකකින් ගන්න වාර්තාවක් ලෝඩ් පෝට් රිපෝට් එක හරි නම් අතරමඟදී මුකුත් උනේ නැත්තම් අතරමඟ වෙන්නේ නැහනේ. ඕක බෑවට පස්සේ එන රිපෝට් එකේ මේ ප්‍රශ්නේ එනකම් මොකද කරන්නේ? එක්කෝ අපිට තියෙන්න ඕන මේ පැටවුම් වරායේ වාර්තාව දෝෂයිත නම් ඔන්න ඒක අපි ප්‍රතික්ෂේප කරන්න පුළුවන්. ඒක පැටවුම් වරායේදී ගල් අඟුරු වල ප්‍රමිතිය ඊට වඩා අඩු නම් එහෙම වෙලා නැහැ. ඒතකොට ඒ ලැබ් එකත් පිළිගත්ත ලැබ් එකක්. එහෙම ලැබ් එකෙන් ගෙනාපු ගල් අඟුරු තමයි ලංකාවේ ගොඩ බාලා තියෙන්නේ. මෙතනදී ඒ ගල් අඟුරු වල ඒ ප්‍රමිතිය අර සීමාව ඇතුලේ තියෙනකොට එහෙම දෝෂයක් වුණාම කරන්න තියෙන එකම ක්‍රමය තමයි දඩය කරන එක. එහෙම කරනවා. ඉතින් අපි බලමු ඒ ඔස්සේ ඊටත් වඩා හානියක් සිදුලා තියෙනවද කියන්නේ ගණනය කරන්න තමයි කමිටියක් දාලා තියෙන්නේ. ඒක අනිවාර්ය වශයෙන් සැපයීම් කරුවෙන් අය කරගන්නවා. සැපයීම් කරුව ඊටත් වඩා තව මේක තව නැව් ප්‍රමාණයක් මෙහෙම වාර්තා වෙනවා නම් අපි එතනින් එහාට ක්‍රියාමාර්ග ගන්න සූදානම්. ඒ වගේම විදුලි බල අමාත්‍යාංශ පැත්තෙනුත් අපි මේ සම්බන්ධයෙන් තවත් ක්‍රියාවලියක් කරමින් ඉන්නවා. මොකද මේ ක්‍රියාවලිය තවත් දෝෂ තිබුණාද කියන එක අපි ඒවත් බලමු.
ඒවත් බලන අතර තමයි මේ අපිට සාතික කළ කියන්න පුළුවන් ප්‍රසම්පාදන ක්‍රියාවලියේදී ලබා දීපු දින ගානේදී අභියාචනා කාලෙදී ගැටලුවක් උනේ නැහැ. පරීක්ෂණාගාරවල මේ දත්තවල තිබෙන පරස්පරය සම්බන්ධයෙන් සොයා බැලීම සඳහා කමිටුවකුත් දාලා තියෙනවා. ඒ වාර්තා ඔක්කොම ලැබෙන පස්සේ තමයි අපිට තීන්දුවක් ගන්න වෙන්නේ මොකද උනේ කියන එක. දැන් කිසිසේත්ම ජනතාවගේ කරපිට යන හේතුවක් නැහැ. මෙවැනි ගනුදෙනුවලදී සැපයුම්කරු මත තමයි ඒ පාඩුව යොදවන්නේ. සැපයුම්කරු තමයි පාඩුව දරා ගන්න ඕනකම තියෙන්නේ. ඊළඟට දඩ ගැසීමක් කළා තියෙනවා. මම කියවනේ දඩ ගසලා තියෙනවා. සහ ඒ එක දඩයක් අය කරගත්ත කිසිදු නැවක් ඒ තියෙන ගල් ලඟුරු පාවිච්චියෙන් බැහැර කරන්නේ නැහැ. ඒවා පාවිච්චි කරනවා. කිලෝ කැලරි 5900කට වඩා ඉහළ ප්‍රමාණයක් ලබා දෙන්න පුළුවන් ගල් ලඟුරු භාවිතා කරනවා. ඒ වගේම ඒ 5900ට අඩුවෙන් ඒ ආසන්න තිබෙන ගල් ලඟුරුත් පාවිච්චි කරනවා. ඒවා පාවිච්චි නොකරනවා කියලා එකක් නැහැ. ඒ ගල් ලඟුරු පාවිච්චි කරනවා. එතනදී ඒ ලැබෙන ක්‍රියාවලියේ තිබෙනවා නම් දෝෂයක් ඒකට තමයි පිළියම් හොයන්න ඕනේ. නියෝ කියනවා මේකට හානි වෙන්න පුළුවන් යන්ත්‍ර සූත්‍ර වලට මේ ගල් ලඟුරු භාවිතා කළොත් කියලා. ඒක මම කිව්වේ ඒ විශේෂඥයින්ටත් අදහස් දක්වන්න හැකිවන ආකාරයට කමිටුවක් පත් කරලා තියෙනවා. ඒ අයට පුළුවන් Taman දන්න තොරතුරු මේ කමිටුව ඉදිරිපත් කරන්න. එතකොට කමිටුව වාර්තාවක් ඉදිරිපත් කරන රටට හොඳයි. අනාගතයේ හෝ මෙවැනි දේවල් වළක්වා ගන්නට මොකද මේ ගල් ලඟුරු කියන එක ඉතින් අපි මේ ස්වභාවිකව තියෙන දේ අරගෙන අවිල්ල කරන වැඩක්නේ. එවැනි දෝෂයක් කොහේ හරි තිබෙනවා නම් ඒක හොයාගන්න වෙන්නේ දැන් තමයි. ඇත්තට මම යලි කියන්නේ අවුරුදු 15ක් ඉන්න උමනා නැහැ ක්‍රියාවලිය හරියට සිද්ධ වුණා නම්. හරියට සිද්ධ වුණා නම් මෙච්චර කල් මේක යන්නේ නැහැ. මේ වගේ දෙයක්වත් සිද්ධ වෙන්නේ නැහැ. මීට අවුරුදු 15කට තිස්සේ මේ වැඩේ හරියට වුණා නම්. ඉතින් දැන් ප්‍රසම්පාදනය හරියට වෙලා ලැබ් රිපෝට්ස් හරියට ආවට පස්සේදී මේ සිදුවන දේවල් පිළිබඳව අපි අවධානය යොමු කරනවා. ඒක ගැන අපි මැදිහත් වීමක් කරනවා. තව නැව 15ක් වෙන නියමිත වෙලා තියෙනවා. ලබා දීපු කාලවකවානුව අනුව ඒ නැව 15 එන්න පුළුවන් ප්‍රශ්නයක් නැතුව. ඒ වගේම මම යලියලිත් කියන්නේ මේ පාඩුව ජනතාව මත පැටවීමේ අවශ්‍යතාවයක් රජයට නැහැ. ඒ වගේම විදුලි මණ්ඩලය ඉදිරිපත් කළා තියෙන විදුලි වැඩි කිරීම සඳහා වන යෝජනාව මේ ගල් ලඟුරුත් එක්ක සම්බන්ධිකුත් නැහැ. ඒ වගේම රජයට අයත් PUCSL එක මහජන උපයෝගිතා කොමිසම විසින් තමයි අවසානයේ තීන්දුව ගන්න. මම මේක රජයට අයත් කියලා අවධාරණය කළේ නේද? විදුලි බිල වැඩි කරන්නේ විදුලි මණ්ඩලය බිල අඩු කරන්න නැතුව තියන්නේ හෝ අඩු කරන්නේ මහජන උපයෝගිතා කොමිසම නෙමෙයි. මහජන උපයෝගිතා කොමිසම තමයි රජ වෙනුවෙන් සම්බන්ධයෙන් තීන්දුව ගන්න. ජනතාවගේ අදහස් වලට අහුම්කම් දීලා PUCSL එක තාම එහෙම තීන්දුවක් ප්‍රකාශයට පත් කළා නැහැ. අන්තික මේකත් එක්ක සම්බන්ධිකුත් නැහැ ඒකේ.